Hello guys, welcome back to SLKB Geek Hub. ඉතින් ඔන්න අද මම කතා කරන්න යන්නේ ඔයගොල්ලොත් එක්ක Microsoft ඔන්න මම අද කතා කරන්න යන්නේ Microsoft Office Excel ඔයගොල්ලන්ගේ PC එකට කොහොමද free ලබා ගන්න කියලා. ඉතින් අලුත් browser එකක් open කරගන්න වෙනවා. ඉතින් ඒකේ ඔයගොල්ලෝ type කරගන්න URL එක විදිහට office.com කියලා ඉවස්මන් මේ වගේ ඔයගොල්ලන්ට වෙබ්සයිට් එක බලා ගන්න පුළුවන්. ඒකේ ඔයගොල්ලන්ට sign in වෙන්න ඕන. ඉතින් sign in කියන option එක select කරලා ඔයගොල්ලෝ sign in වෙන්න ඕන. ඉතින් sign in කියන බටන් එක press කරාට පස්සේ ඔයගොල්ලෝ මෙන්න මේ වගේ page එකකට redirect වෙනවා. ඉතින් මෙතනදී ඔයගොල්ලෝ ඔයගොල්ලන්ගේ email එකයි password එකයි ලබා දීලා මේ office.com එකට sign in වෙන්න ඕන. ඉතින් මේ විදිහට ඔයගොල්ලෝ සාර්ථකව sign in වුණාට පස්සේ ඔයගොල්ලෝ Microsoft account එක use කරලා මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට web page එක බලා ගන්න පුළුවන්. blank workbook එකක් open කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ වගේ තමයි පෙන්වන්නේ. ඔයගොල්ලන්ට මේ මම කරා වගේ full history හදා ගන්න පුළුවන්. එතකොට experience එකේ කිසිම වෙනසක් වෙන්නේ නැහැ. ඔයගොල්ලන්ට Excel software එක install කරගෙන use කරනවා වගේම කරන්න පුළුවන්. මේකට එක වැදගත් දෙයක් ඔයගොල්ලන්ට මේ මතක් කරන්න ඕනේ. ඔයගොල්ලන්ට මේකට අනිවාර්යයෙන්ම මේ විදිහට online Excel use කරනවා. ඔයගොල්ලන්ට අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ගේ internet connection එක තියෙනවා. ඉතින් මේකේ සාමාන්‍යයෙන් Excel අපේ software එකේ දකින්න පුළුවන් විදිහටම ඔක්කොම විස්තර ටික සහ options ටික බලා ගන්න පුළුවන්. points කියන softwares free access කරන්න නම් තව එක ක්‍රමයක් තියෙනවා. ඔයගොල්ලෝ use කරන Windows 10 හරි 11 හරි operating system එකක් නම් ඔයගොල්ලන්ට ඒත් එක්කම ලැබෙන හම්බ වෙන app එකක් තමයි Microsoft Office app එක. ඉතින් ඒක ගන්න හැම ලේසි ඔයගොල්ලන්ට එහෙම ඔයගොල්ලෝ Office තිබ්බේ නැත්නම් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ Microsoft Store එකට යන එක. Microsoft Store එක මේ විදිහට open කරගත්තාට පස්සේ ඔයගොල්ලෝ ඒක search කරන්න Office කියලා. Office කියලා search කරාට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහේ results බලා ගන්න පුළුවන් මේ විදිහින්. මෙතනින් ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම මෙන්න මේ Microsoft 365 Office කියන එක ගන්නවා. මේ තියෙන එකේ අලුත් logo එක මේ logo එක නෙමෙයි කලින් තිබ්බේ. ඉතින් මේ get කියන එක press කරලා සරලවම ඔයගොල්ලන්ට ඔයගොල්ලෝ PC එකට Microsoft Office ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ හරහා ඔයගොල්ලන්ට free Microsoft Office tools එහෙම නැත්නම් Microsoft Office softwares access කිරීමේ හැකියාව තියෙනවා full of free charge online. කිසිම trial version එකක් එහෙම නෙමෙයි. free use කරන්න පුළුවන්. හැබැයි ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ net connection එක අවශ්‍යයි. මේ මෙතන තව ටිකක් විස්තර සඳහන් වෙනවා. ඒ වගේම මම කලින් කියා දීපු විදිහට web එක හරහා මේක access කරගැනීමේ හැකියාවක් තියෙනවා. වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් like කරන්න, අනිවාර්යයෙන්ම comment එකක් දාන්න.